ඔයාලා කියන්නේ ඔයාලා ගැන කියන්නේ තමන් තමන් ගැන ලොකු කලකිරීමකින් ඉන්නේ. ඒ වෙන්න මොනවා හරි හේතු ඇතිනේ. යම් කිසි ආදරයක් හරි මොනවා හරි එහෙම ප්‍රශ්න වෙන්න පුළුවන්. ඒක නිසා කලකිරීමක් ඇති වෙන්න පුළුවන්. හැබැයි ඔයාලා හොඳ කණ්ණාඩියක් ඉස්සරහට ගිහිල්ලා ඔයාලා ඔක්කොටම ඉස්සෙල්ලා බලන්න, ඔයාලා ජීවිතේ ආස ඇඳුමද ඔයාලා ඇඳන් ඉන්නේ. ඔයාලා ආස විදිහටද ඔයාලගේ කොණ්ඩේ තියෙන්නේ. ඔයාලා ආස විදිහටද කොල්ලෙක් නම් ඔයාලගේ රැවුල තියෙන්නේ. කෙල්ලෙක් නම් ඔයාලා ආස විදිහටද ඔයා වගේ ෆැෂන් කරලා තියෙන්නේ. ඒ ටික බලන්න. ඒ ටික බලලා ඒ ටික ඇත්තටම ඔයාලට ඕන විදිහට නෙමෙයි නම් වෙලා තියෙන්නේ. ඔයාලා මුලින්ම ආයි පටන් ගන්න ඔයාලට ආදරය කරන්න. ඔයාලා ඔයාව ලස්සන කරගෙන ඉන්න. ඔයාලව ලස්සන කරගෙන ඉන්න. ඊට පස්සේ ආයි ජීවිතේ අමුතු විදිහකට අමුතු ලස්සන සුන්දරත්වයක් එක්ක පටන් ගන්නවා වගේ දැනෙයි. ඒක විඳලා බලන්න. ඔය තියෙන කලකිරීම නම් මොකටද කලකිරෙන්නේ කියලා හිතෙන තැනට ඔයාලට හිතෙයි. තේරෙනවද? මං කියපු දේ ආයි පාරක් හිතන්න. ඕන්න ආයි පාරක් අහන්න.